මේ මනුස්සයෝ දෙන්නට මොකක් හරි ලොකු ප්‍රශ්නයක්. බලන්නකො මොකද්ද වෙන්නේ කියලා. ඕක හඳ. රෑට පායන හඳ. නෑ මෝඩයෝ. ඕක ඉර. දවල්ට පායන ඉර. මේ අතර මෙතෙන්ට එනවා ටිකක් මොලේ තියෙන සංචාරක පොඩි කොල්ලෙක්. මල්ලි පොඩ්ඩක් හිටපන්. අර අහසේ තියෙන්නේ හඳ නේද? නෑ නෑ මල්ලි මුට පිස්සු. ඕක ඉර නේද? කොල්ලට වැඩේ මීටර්. මූට තේරුණා මුන් දෙන්න පිස්සු දෙන්නෙක් තමයි කියලා. ආයේ මම මේ පළාතේ කෙනෙක් නෙවෙයිනේ. ඒ නිසා මම ඕක ගැන හරියටම දන්නේ නෑ. පිස්සුත් එක්ක තර්ක කරන්න බෑ කියලා දැනගෙන මේ කොල්ලා යන්තම් පණ බේරගෙන යන්න ගියා. අපේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න, යාළුවන්ටත් බලන්න ෂෙයා කරන්න, ලයික් කරන්න, බෙල් අයිකන් එක ක්ලික් කරලා තියාගන්න. බයි. ඊළඟ වීඩියෝ එකකින් හම්බ වෙමු..